නැවතත් මගේ channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔබ දන්නවා අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මොනව සම්බන්ධවද කියලා. එතිහාද් ගුවන් සේවය මේ වෙනකොට ලංකාවෙන් ස්ත්‍රී පුරුෂ දෙපාර්ශ්වයටම අයිදුම් පත්‍ර කැඳවලා තියෙනවා ගුවන් සේවක සේවිකාවන් සඳහා. ඉතින් ඕන් ලංකාවට පැමිණෙනවා assessment එකක් පැවැත්වීමට. මුලින්ම ඔබ කළ යුත්තේ online අයිදුම් පතක් යොමු කිරීම. ඉතින් application closing date එකක් වෙබ්සයිට් එකේ සඳහන් කරලා නැහැ. මේ මොහොතේම ගිහින් අපිට හැකියාව තියෙනවා online අයිදුම් පත්‍රය යොමු කරන්න. ඊට කලින් මම සඳහන් කරන්න ඉක්මනින් මොනවද අවශ්‍ය සුදුසුකම් කියලා. මේ සුදුසුකම් අනිවාර්යෙන් තියෙන්න ඕනේ මේ සඳහා අයිදුම් කිරීමට. මුලින්ම සඳහන් කරන්න ඕනේ මේ Middle East countries, Middle East airlines වලට අයිදුම් කරන්න අනිවාර්යෙන්ම ආම වශයෙන් අවුරුදු 21ක් වී යුතුයි. දැනටමත් අවුරුදු 21 ලැබිලා නැත්නම් ඉදිරියේදී vacancies දානකම් ඉන්න සිදු වෙනවා. ඒ වගේම maximum age limit එකක් නැහැ, උපරිම වයසක් නැහැ. අවුරුදු 30 35 වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔබට මේ සඳහා අයිදුම් කිරීමේ හැකියාව තියෙනවා. ඉංග්‍රීසි චතුරව හැසිරවීමේ හැකියාව තියෙන්න ඕනේ. ඔවුන්ගේ වෙබ්සයිට් එකේ සඳහන් කරලා තියෙනවා අවශ්‍ය සුදුසුකම් යටතේ fluent English, verbal and written comprehension කියලා තියෙනවා. ඒත් එක්කම තියෙනවා another language is an additional benefit. දැන් මෙතනදී සඳහන් කරන්නේ ඉංග්‍රීසි භාෂාව චතුරව හැසිරීමේ හැකියාව තියෙන්න ඕනේ. ඒ පිළිබඳව සාමූහික පරීක්ෂණයේදී සහ විභාග ඇසුරෙන් ඔබව පරීක්ෂා කරනවා. ඊට අමතරව තවත් ඔබ භාෂාවක් කතා කරනවා නම් ඒක additional benefit එකක් වෙනවා. නමුත් අනිවාර්ය නැහැ. ඉංග්‍රීසි භාෂාව තමයි අනිවාර්ය. හරි. ඊට අමතරව උසස් අධ්‍යාපනය දක්වා ඔබ ඉගෙනගෙන තියෙන්න ඕනේ. high school education. ඒ කියන්නේ සාමාන්‍යයෙන් A level දක්වා තමයි ඉගෙනගෙන තියෙන්න ඕනේ. උසස් පෙළ නොකරපු කෙනෙක් සාමාන්‍යයෙන් සාමාන්‍ය පෙළ කරලා වෙනත් අධ්‍යාපන සුදුසුකම් වෙනුවෙන් ඔබ යොමු වෙලා තියෙනවා නම් කෝස් එකක් එහෙමත් නැත්නම් ඩිප්ලෝමා එකක් ඔබට හැකියාව දෙනවා මේ සඳහා ආයුධම් කරන්න ඒ සුදුසුකම් මෙතනට ඇතුළත් කරලා. ඒ වගේම මතක් කරන්න කැමතියි මෙතනදී කිසිම අවස්ථාවක ඔබගේ පාසස් බලනවා කියලා සඳහන් කරලා නැහැ. ඒ වගේම තවත් සමහර අය අහන්න පුළුවන් ඉංග්‍රීසි පාස් එක O level A level වල බලනවද කියලා. නෑ, ඒ සාමාර්ථ ගැන බලන්නේ නැහැ. සම්මුඛ පරීක්ෂණය ඔස්සේ සහ උන් දෙන ටෙස්ට් එක ඇසුරින් තමයි ඔබේ ඉංග්‍රීසි දැනුම පරීක්ෂාව වෙන්නේ. ඒ නිසා එකත් මතක තියාගන්න. ඒ වගේම ඕනෑම විෂය ධාරාවකින් O level A level හදාරපු ඕනෑම කෙනෙක්ට මේ සඳහා ආයුධම් කිරීමේ හැකියාව තියෙනවා. නමුත් මේ වීඩියෝ එකේ සඳහන් කරන අවම සුදුසුකම් සියල්ලම ඔබට තිබිය යුතුයි. ඒ නිසා හොඳින් අහගන්න මුල සිට මොනවද අවශ්‍ය සුදුසුකම් කියලා. ඔබට පේනවා ඇති යුනිෆෝම් එක මොන වගේද කියලා. ඉතින් මේ යුනිෆෝම් එකට ඔබට ස්කාර්ස් ටැටූස් තියෙනවා නම් මේ යුනිෆෝම් එකට වැහෙනවා නම් ඒ දේවල් ප්‍රශ්නයක් නෑ. ඔබට ආයුධම් කරන්න හැකියාව තියෙනවා. යුනිෆෝම් එකට මේ ස්කාර්ස් ටැටූස් පේනවා නම් තමයි ඒක රිජෙක්ට් වෙන්න හේතුවක් වෙන්නේ. ඒ වගේම ස්විමින් කරන්න අවශ්‍ය නැහැ. නමුත් අවශ්‍යතාවය තමයි ෆ්ලෝටේෂන් ඩිවයිස් එකක් සමග කියන්නේ ආරක්ෂක කබායක් සමග වතුරේදී ඔබ බිය නැතුව පිහිනීමට ඔබට හැකියාව තියෙන්න ඕනේ. කියන්නේ ෆ්ලෝටේෂන් ඩිවයිස් එකක් දාගෙන තමයි ඉන්නේ. කිසිම විටකත් මේ ආරක්ෂක කබාය නැතුව ඔබට පීනන්න කියන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න මෙන්න මේ හැකියාව විතරයි අවශ්‍ය. වතුරට බිය නොවිය යුතුයි. BMI එක ගැන සඳහන් කිරීමක් නැහැ. සාමාන්‍යයෙන් උස බලනවා. ඔවුන්ගේ වෙබ්සයිට් එකේ සඳහන් කරලා තිනවා 212 ආම් රීච් ටෙස්ට් එක බලන්න කියලා. ඔබ දන්න වේද මින් පෙර වසරවල් වල 210යි ආම් රීච් එක බැලුවේ. නමුත් මේ වසරේ සිට 212 ආම් රීච් එක අනිවාර්යයෙන්ම බලනවා. ඔබ දන්නවා 212 ආම් රීච් ටෙස්ට් එක කරන්නේ කොහොමද කියලා. දන්නේ නැති කෙනෙක්ට මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට ලින්ක් එක සඳහන් කරන්නම් කොහොමද මේ ටෙස්ට් එක සිදු වෙන්නේ කියලා සවිස්තරාත්මකව මේ වීඩියෝ එකේ මම පැහැදිලි කරන්නේ නැහැ. මේ 212 ආම් රීච් ටෙස්ට් එක අනිවාර්යයෙන්ම පාස් වෙන්න ඕනේ. ඊට අමතරව මේ ඇප්ලිකේෂන් එක ෆිල් කරගෙන යනකොට උන් සඳහන් කරනවා අනිවාර්යයෙන්ම ඔබට සෙන්ටිමීටර් 165ක් උස තිබිය යුතුයි කියලා. ස්ත්‍රී පුරුෂ දෙපාර්ශ්වයටම අනිවාර්යයෙන්ම මේ සුදුසුකම සපුරන්න ඕනේ. ඉතින් සෙන්ටිමීටර් 165ක් කියන්නේ සාමාන්‍යයෙන් උස අඩි 5යි අඟල් 4ක් වගේ. අඩි 5යි 4ක් උස වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම ස්ත්‍රී පුරුෂ දෙපාර්ශ්වයේම. මේ සුදුසුකමත් සමගින් 212 ආම් රීච් ටෙස්ට් එකක් පාස් වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම අඩි 5යි 4යි උස කෙනෙක්ට 212 ආම් රීච් ටෙස්ට් එක පාස් වෙන්න පුළුවන්. ඒ නිසා උස අඩි 5යි 4ක් තියනවාද බලන්න. ඒ වගේම ආම් රීච් ටෙස්ට් එකත් ගෙදරදී පුරුදු වෙන්න. ඔන්ලයින් අයිදුම් පත්‍රයේ පුරවන විට මේ සියලුම දේ ඔබ මතකයේ තබා ගත යුතුයි. ඒ වගේම තමයි මෙතනින් සිලෙක්ට් වෙන සියලු දෙනාටම assessment day එකට ආරාධනා ලැබෙනවා ලංකාවේ පැවැත්වෙන ඉදිරියේදී. ඉතින් අබුඩාබි වල සිට එතිහාද් ගුවන් සේවයේ ඒ නිලධාරීන් පැමිණෙනවා ලංකාවට සාමූහික පරීක්ෂණයක් සඳහා assessment day එකක් සඳහා. ඉතින් එතනදී නැවතත් මේ දේවල් පරීක්ෂා කරනවා. ඒ නිසා බොරු දේවල් online application එකට ඇතුළත් කරන්න එපා. එතනදී පරීක්ෂා කළා එවෙලම ආව රිජෙක්ට් කරනවා. ඒ නිසා මේ යන වියදම ඒ හැම දේ ගැනම හිතලා ඇත්ත විතරක් දාලා මේ applications
ෆිල් කරන්න කියලා ඔබට ආරාධනා කරන්න කැමතියි. මේ හැම සුදුසුකමක්ම අනිවාර්යෙන්ම තිබිය යුතුයි කියලාත් මතක් කරන්න කැමතියි. හරි, අපි දැන් බලමු කොහොමද ඔන්ලයින් ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න කියලා. මුලින්ම ඔබට හැකියාව තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම සඳහන් කරලා තියෙනවා ලින්ක් එකක්. ඒ ලින්ක් එක ක්ලික් කරලා මෙන්න මේ පේජ් එක ඩිස්ප්ලේ කරගන්න. මුලින්ම මේ ක්‍රමවේදය බලාගෙන ඉන්පසුව අයදුම් කරන්න. මුලින්ම මේ වෙබ්සයිට් එක ඩිස්ප්ලේ වෙනවා. ඉන්පසුව ඔයා පහළට ස්ක්‍රෝල් කරාම මෙතන apply now කියලා කහ පාටින් ටැබ් එකක් තියෙනවා. ඒ ටැබ් එක ක්ලික් කරන්න. මේ apply now ටැබ් එක ක්ලික් කරාම ඔයාව වෙනත් වින්ඩෝ එකකට ඩිරෙක්ට් වෙනවා. ඉතින් මෙතනදී ඔබට සිදු වෙන්නේ sign in වෙන්න, එහෙමත් නැත්නම් account එකක් create කරන්න. ඉතින් කලින් එතිහාද් ගුවන් සේවයේ වෙබ්සයිට් එක ඔස්සේ ඔබ account එකක් create කරලා තිබ්බනම් ඔබට හැකියාව තියෙනවා email address එක සහ password එක මෙතන ලබා දීලා ඒ කලින් තිබ්බ account එකටම log වෙන්න. ඒත් එහෙමත් නැත්නම් ඔබට හැකියාව තියෙනවා අලුත් account එකක් මෙතනින් create කරන්න. හරි, අපි බලමු කොහොමද account එකක් create කරන්න කියලා. මෙතන පහළට ගියාම ඔබට පේනවා ඇති create new account කියලා hyperlink එකක් තියෙනවා. මේ මත click කරන්න. ඉන්පසු ඔබට මෙන්න මේ වගේ තිරයක් ලැබෙනවා. මෙතනදී ඔබේ email address එක සඳහන් කරන්න අවශ්‍යයි. ඊළඟට නැවතත් තියෙනවා retype email address. වැඩ කරන email එකක් මෙතනට ලබා දෙන්න. ඔබට emails ලැබෙන්නෙත් මෙන්න මේ විද්‍යුත් තැපැල් ලිපිණයට. ඒ නිසා නිතරම මේ දේ මතක තියාගන්න. retype email address කියන තැනටත් ඔබ පෙර සඳහන් කරපු email එකම තමයි මෙතනදිත් ලබා දී යුත්තේ. ඒ වගේම තමයි password එකක් ලබා දී යුතුයි. මෙතන සඳහන් කරලා තියෙනවා password එකක් ඔබ ලබා දී යුත්තේ මොන ආකාරයෙන්ද කියලා character 8ක් තියෙන්න ඕනේ. ඒ වගේම upper case lower case කියන්නේ අවම වශයෙන් එක capital අකුරක් සහ lower case letter එකක්, ඒ කියන්නේ simple අකුරක් තිබිය යුතුයි. මෙන්න මේ ආදි වශයෙන් මේ දේවලුත් සැලකිල්ලට අරගෙන password එකක් යොදා ගන්න. ඒ වගේම තමයි ඉන් පහලින් සඳහන් කරලා තියෙනවා retype password කියලා. ඒ කියන්නේ නැවතත් ඔබ කලින් සඳහන් කරපු password එක මෙතනටත් ලබා දෙන්න. ඔබට පේනවා ඇති දකුණු පසින් show කියලා icon එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා ලබා දුන්නු password එක මොකක්ද කියලා. හරි. ඉන්පසුව first name ඔබේ පළමු නම මෙතනට සඳහන් කරන්න ඕනේ. ඊළඟට last name කියන්නේ ඔබේ වාසගම. අපි උදාහරණයක් විදිහට හිතමු රත්නායක මුදියන්සලාගේ ලහිරු තාරක පීරිස්. හරි, මෙතනදී ඔබේ first name එක වෙන්නේ රත්නායක මුදියන්සලාගේ කියන්නේ first name නෙවෙයි. ලහිරු කියන නම තමයි අපි first name විදිහට මෙතනදී ලබා ගන්නෙ. එතකොට පීරිස් කියන නම තමයි මම මෙතනදී last name කියලා සඳහන් කරන්නේ. මේක උදාහරණයක් විතරයි. ඔබේ නමට සරලන ආකාරයෙන් first name last name හඳුනගෙන මෙතනට ඇතුළත් කරන්න. මේ රත්නායක මුදියන්සලාගේ කියන මුලට එන නම මෙතනදී සඳහන් කරන්න එපා. ඒ නිසා මතක තියාගන්න ඔබ භාවිතා කරන ඔබේ පළමු නම සහ ඔබේ surname එක මෙතන උදාහරණේ මම සඳහන් කරපු ආකාරයෙන් පීරිස් කියන surname එක මේ වගේ surname එක last name විදියට මෙතනට ලබා දෙන්න. ඊළඟට country of residence ඔබට select කරන්න වෙනවා. මෙතන drop down list එකක් තියෙන්නේ. මේ මත click කරලා පහළට scroll කරන්න S අකුර දක්වා A to Z තමයි මෙතන හැමදේම sort කරලා තියෙන්නේ. S අකුර වෙනකම් පහළට ගිහින් ශ්‍රී ලංකා select කරගන්න. ඒ වගේම එතිහාද් ගුවන් සේවයෙන් notification emails ඔබට එවෙනවා නම් ඒ පිළිබඳව ප්‍රශ්නයක් නැත්නම් ඔබට හැකියාව තියෙනවා මේ ටික් එක මෙතන ටික් දෙකක් දාගන්න. නමුත් ඒ දෙක ඔබට හැකියාව තියෙනවා අන්ටික් කරලා මෙන්න මේ ආකාරයෙන්ම තියාගන්න. ඔයාලට emails නැවත එන එක කරදරයක් නම් ඉතින් මෙතනදී එන්නේ සාමාන්‍යයෙන් job alerts වගේ දේවල් තමයි. මේ job එක සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම emails ඔබට ලැබෙනවා මේ දෙක ටික් කරේ නැති වුණත්. හරි. ඒ වගේම තමයි ඔබට පේනවා ඇති මෙතන සඳහන් කරලා තියෙනවා read and accept the data privacy statement කියලා hyperlink එකක් තියෙනවා. මේ මත click කරන්න. ඉන් අනතුරුව ඒ pop up වෙන document එකේ accept decline කියලා තියෙනවා. accept කියන button එක මත click කරන්න. ඉන්පසු අවසාන වශයෙන් ඔබට හැකියාව තියෙනවා මේ create account කියන බටන් එක මත ක්ලික් කරලා මේ account එක create කරලා ඉවර කරන්න. හැබැයි මෙතනින් ඔබේ application එක fill කරලා ඉවර වෙන්නේ නැහැ. තවත් පියවරවල් තියෙනවා. ඒ නිසා හොඳින් මතක තියාගන්න මෙතනින් create account කරලා නවත්තන්න එපා. ඉදිරියේදී තවත් details පුරවන්න අවශ්‍යයි. ඔබ මේ account එක create කරපු ගමන් ඔබට email එකක් ලැබෙනවා. ඒකත් මතක තියාගන්න. ඒක check කරන්න අවශ්‍ය නැහැ. ඉන්පසු තියෙන්නේ ඔබේ අයදුම් පත්‍රය යොමු කිරීම. හරි, ඊළඟට ඔබේ personal information දාන්න පුළුවන් මෙතනට. ඒ වගේම documents upload කරන්න පුළුවන්, job specific information මෙතනට include කරන්න පුළුවන්. අපි එකිනෙක බලමු මොනවද මේ තොරතුරු මොනවද අපි upload කරන්න අවශ්‍ය කියලා. my documents යටතේ සඳහන් කරලා තියෙනවා අනිවාර්යයෙන්ම CV එකක් ඔබ මේ සඳහා
අප්ලෝඩ් කළ යුතුයි. ඉතින් ඔබට පේනවා ඇති මෙතන ධන ලකුණක් තියෙනවා. මේ මත ක්ලික් කරලා ඔබට හැකියාව තියෙනවා CV එක අප්ලෝඩ් කරන්න. මේ වෙනුවෙන්ම CV එකක් ඔබට සකස් කරන්න හැකියාව තියෙනවා මුලින්ම මේ ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න කලින්. ඉන් අනතුරුව පහලින් තියෙනවා cover letter එකක්. මේක අනිවාර්ය නැහැ. අනිවාර්යයෙන්ම ෆිල් කරන්න ඕනේ හැම ටැබ් එකක් ඉස්සරහින්ම රතු පාට ඇස්ට්‍රික් මාක් එකක් තියෙනවා. ඔබට පේනවා ඇති CV එකට කලිනුත් රතු පාටින් පුංචි තරු සලකුණක් දාලා තිනවා. මේ දේවල් අනිවාර්යයෙන්ම ෆිල් කරන්න අවශ්‍යයි. හරි. ඊට පස්සේ CV එක අනිවාර්යයි. ඊළඟට cover letter එක අනිවාර්ය නැහැ. නමුත් ඔබට හැකියාව තියෙනවා නම් cover letter එකක් මේ සඳහා attach කරන්න එක plus point එකක් වෙයි. නමුත් අනිවාර්ය නැහැ. ඉන්පසු සඳහන් කරලා තියෙනවා තරු සලකුණක් සමග please attach your full length photo in business attire. දැන් ඔබ දන්නවා business attire කියන්නේ මොකක්ද? මේ සම්බන්ධව මම පසුගිය වීඩියෝස් ගණනාවකින් මේ පිළිබඳව මේ photo requirements පිළිබඳව කතා බහ කරා. ඉතින් නැවත නැවතත් මම මේ සම්බන්ධව සඳහන් කිරීමක් කරන්නේ නැහැ. cabin crew කෙනෙක් වගේ business attire එකෙන් ඔබ සූදානම් වෙලා full length photo එකක් මෙතනට අප්ලෝඩ් කරන්න ඕනේ. මේක අනිවාර්යෙන් දාන්න ඕනේ. මේක අනිවාර්යයෙන්ම ෆිල් කරන්න ඕනේ. රතු පාට තරු සලකුණක් සමග තමයි මේ බොක්ස් එකත් මෙතනට සඳහන් කරලා තියෙන්නේ. ඒ නිසා ඔබට ඇප්ලිකේෂන් එක ෆෝවර්ඩ් කරන්න බෑ මේ දේවල් නැතුව සබ්මිට් කරන්න හැකියාව නැහැ. ඉතින් අනිවාර්යයෙන්ම CV එකක් අවශ්‍යයි, cover letter එක අවශ්‍ය නැහැ. full length photo එකක් අනිවාර්යයෙන්ම අප්ලෝඩ් කරන්න අවශ්‍යයි. ඉන්පස්සේ අපි බලමු තවත් අවශ්‍ය documents මොනවද කියලා. මෙතන සඳහන් කරලා තියෙනවා passport copy. ඒ කියන්නේ ඔබේ ගමන් බලපත්‍රයේ කොපි එකක්. මෙතනට අනිවාර්යයෙන්ම attach කරන්න ඕනේ. මේක අනිවාර්යයි. passport එකේ bio page එක scan කරලා මෙතනට attach කරන්න. ඉන්පස්සේ ඔබට හැකියාව තියෙනවා profile information කියන tab එක click කරන්න. මෙතනදී ඔබ account එක create කරනකොට ලබා දීපු first name එක auto save වෙලා තියෙනවා. ඊළඟට middle name එක මෙතනදී සඳහන් කරන්න ඔබට හැකියාව තියෙනවා. ඊළඟට last name එකත් save වෙලා තියෙනවා. email address එකත් ඔබ කලින් දීපු email address එක save වෙලා තියෙනවා. ඒ වගේම දුරකථන අංකයක් මෙතනට ලබා දෙන්න මතක තියාගන්න. ලංකාවේ දුරකථන අංක ලබා දෙනකොට ඔබ මෙතන සඳහන් කරන්න ඕනේ ධන 94යි. ඊළඟට ඔබේ දුරකථන අංකයේ බිංදුව අයින් කරලා ඉතුරු නම්බර් ටික තමයි මෙතනට ටයිප් කරන්නේ. නැවතත් මම සඳහන් කරන්නම්. ධන 94යි බිංදුව අයින් කරලා ඔබේ ඉතුරු ටෙලිෆෝන් නම්බර් එකේ තියෙන නම්බර්ස් ටික මෙතනට ඇතුළත් කරන්න. හරි. ඊළඟට job title එක අනිවාර්යෙන් සඳහන් කරන්න ඕනේ. මෙතනදී ඔබ සඳහන් කරන්න ඔබ දැනටමත් රැකියාවක් කරනවා නම් ඒ රැකියාවේ ටයිටල් එක මොකක්ද කියලා. ඔබ දැනටමත් දරන තනතුර මොකක්ද කියලා. මේකත් අනිවාර්යයෙන්ම පිරවිය යුතු දෙයක්. මෙතන අනිවාර්යයෙන්ම job title එක දාන්න අවශ්‍යයි. ඒ වගේම තමයි current company. ඔබ දැනටමත් රැකියාව කරන ස්ථානයේ නම company එක මෙතනට සඳහන් කරන්න company එකේ නම. ඒ වගේම current city of residence. ඔබ දැනට මොන නගරයේද සිටින්නේ, පදිංචිව සිටින්නේ මොන නගරයේද කියලා මේක ප්‍රශ්නයක් නෑ. ඇත්ත සඳහන් කරන්න මෙතනදී. ඒ වගේම current country of residence ශ්‍රී ලංකාව වෙන්න ඕනේ. එතිහද් ගුවන් සේවයේ කලින් සේවය කළා තියෙනවා නම් ස්ටාෆ් නම්බර් කියලා තියෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. ඒක බ්ලැන්ක් තියන්න. ඉතින් මෙන්න මේ ආකාරයෙන් මේ සියලු දේම පුරවල ඉවර වෙලා ඔබට හැකියාව දෙනවා job specific information කියන ටැබ් එක මත ක්ලික් කරන්න. ඉන් අනතුරුව ඔබේ nationality එක පුරවන්න වෙනවා. nationality එක ශ්‍රී ලංකාවේ යුතුයි. second nationality එකක් තියෙනවා නම් මෙතනදී fill කරන්න. ලාංකිකයන්ට මේ දේ fill කරන්න අවශ්‍ය නැහැ. මේ විදිහටම මේ ටැබ් එක තියන්න. ඉන් අනතුරුව ඊළඟට අහලා තියෙන ප්‍රශ්නේ බලන්න. Is this candidate part of our alumni pool? වෙන්න බෑ. ඔබ එතිහද් ගුවන් සේවයේ සේවය කරන්නේ නැත්නම් මේක no කියලා මෙතන තියන්න. ඒ වගේම do you have previous cabin crew experience? ඔබට cabin crew experience එකක් තියෙනවද? ඔබ කලින් cabin crew කෙනෙක් වශයෙන් සේවය කරලා තියෙනවා නම් මෙතනට ඔබට හැකියාව තියෙනවා yes ලබා දෙන්න. ශ්‍රී ලංකන් ගුවන් සේවය හෝ වෙනත් ගුවන් සේවාවක cabin crew කෙනෙක් විදිහට ඔබට experience තියෙනවා නම් මෙතනට yes ලබා දෙන්න. එහෙම නැත්නම් no කියලා මෙතනට සඳහන් කරන්න. ඒ වගේම gender එක male ද female ද කියලා select කරන්න. female කියන්නේ ස්ත්‍රී, පුරුෂ කියන්නේ male. ඔබ දන්නවා. මේ දේත් මෙතනට ලබා දෙන්න. ඉන් අනතුරුව ඔබෙන් අහනවා do you meet the below minimum requirements for the cabin crew role? Must be at least 21 years old at the time of application. මේ application එක forward කරනකොට වයස අවුරුදු 21ක් විය යුතුයි කියලා තියෙනවා. ඒ වගේම confident in water and able to swim with the aid of a flotation device. අපි මේ දේවල් ගැන කතා කරා. minimum height of 165 centimeters. අවම වශයෙන් සෙන්ටිමීටර් 165ක් උස විය යුතුයි. ඒ කියන්නේ අඩි 4ක්. No tattoos or body piercings කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් යුනිෆෝම් එකේ visible නම් එයාලව රිජෙක්ට් කරනවා. ඒ නිසා යුනිෆෝම් එකට පේන්නේ නැතුව tattoos scars තිබ්බට ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම willingness to comply with the UAE visa, medical and health screening requirements, no restrictions other than visa requirements for travel to any of our current Etihad destinations. දැන් ඔබට visa issues එහෙම නැත්නම් ඔබට හැම රටකටම යන්න
කිසිම බාධාවකින් තොරව යන්න හැකියාව තියෙනවා නම් කිසිම ක්‍රිමිනල් රෙකෝඩ් එකක් නැත්නම් එහෙම නැත්නම් රෙස්ට්‍රික්ෂන් එකක් නැත්නම් මේ සඳහා ඔබට ES ලබා දිය හැකියි. ඒ කියන්නේ සමහර පුද්ගලයන් ඉන්නවා ඩිපෝට් වෙලා තියෙනවා සමහර රටවල් වලට ඇතුළත් වෙන්න බෑ. ඉතින් කැබින් ක්‍රූ ජොබ් එකෙන් කරන්නේ හැම රටටම සංචාරය කරනවා. ඉතින් මේ සඳහා රෙස්ට්‍රික්ෂන්ස් තියෙනවා නම් මේ ජොබ් එකට ඔබට අයදුම් කරන්න බෑ. ඒ ගැන තමයි මෙතනදී අහන්නේ. මේ කියන්නේ හැම සුදුසුකමම ඔබට තියෙනවා නම් ඔබට හැකියාව තියෙනවා මෙතනදී ES ලබා දෙන්න. ඒ වගේම තමයි තවත් මෙතනින් ප්‍රශ්නයක් තියෙනවා. Please tell us why would you like to work for Etihad Airways and relocate to UAE. දැන් ඔබ දන්නවා එක්සත් එමීර් රාජ්‍යයේ තමයි මේ එයාලයින් එක බේස් වෙන්නේ. අබු ඩාබි වල තමයි බේස් වෙන්නේ. දැන් මේ සඳහා සිලෙක්ට් වුණොත් ඔවුන් ලංකාවට පැමිණෙනවා සාමුක පරීක්ෂා පවත්වනවා. මෙතනින් සිලෙක්ට් වෙන අයට සිදු වෙනවා අබු ඩාබි වෙත පදිංචියට යාමට. ඉතින් ඔවුන් ටිකට් එවනවා නොමිලේ. ඒ වගේම නවාතැන් පහසුකම් නොමිලේ ලබා දෙනවා. අනිත් ගුවන් සේවාවන් වල වගේ තමයි සියලු දේම නොමිලේ ලබා දෙනවා. කිසිදු අය කිරීමක් සිදු කරන්නේ නැහැ. ඉතින් මෙතනදී අහනවා ඔබ ඇයි එතිහාද් ගුවන් සේවයට සම්බන්ධ වෙන්න කැමති? එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයට පදිංචියට ඒමට කැමතිද? එහෙනම් ඒ ඇයි? මෙන්න මේ ප්‍රශ්නයට අනිවාර්යයෙන්ම ඔබ පිළිතුරු දී යුතුයි ඉංග්‍රීසි භාෂාවෙන්. ඔබට හැකියාව තියෙනවා අවංකව ඔබේ හිතට අවංකව ඔබ මේ අයදුම් කරන්නේ ඇයි කියලා මෙතනට ආන්සර් එකක් ලබා දෙන්න. ඒ වගේම ආන්සර් එක අනිවාර්යයෙන්ම කැරක්ටර්ස් 800ක් එහෙමත් නැත්නම් 800ට අඩු විය යුතුයි. ඉතින් එකිනෙකනාට මේ ආන්සර් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි මෙතනදී මට ආන්සර් එකක් කියන්න බැරි. ඒ නිසා ඔබට හැකියාව තියෙනවා ඔබේ හිතට අවංකව මේ සඳහා පිළිතුරු දෙන්න. මේ හැමදේම සලකලා ඉවර වෙලා තමයි ඔබව ඇසෙස්මන්ට් ඩේ එකට ආරාධනා කරන්න. ඒ නිසා මතක තියාගන්න හැම ඩීටේල් එකක්ම නිවැරදිව සඳහන් කරන්න. බොරු දේවල් සඳහන් කරන්න එපා. ඇසෙස්මන්ට් ඩේ එකට ආරාධනා ලැබුණත් එතනදී ආව රිජෙක්ට් වෙන්න පුළුවන්. බොරු සඳහන් කළා මේ සඳහා ඉන්විටේෂන් එකක් ලබා ගත්තත් අනිවාර්යයෙන්ම උස සහ ආම්රිච් ටෙස්ට් එක තිබිය යුතුයි. මේ ගැනත් මම නිතරම කියන්න කැමතියි. ඉතින් මේ දේවල් නැතුව ඇප්ලිකේෂන් ෆිල් කරලා ඇසෙස්මන්ට් එකකට ආරාධනා ලැබුණාට ඔය එතනින් අනිවාර්යයෙන්ම රිජෙක්ට් වෙනවා. ඒ නිසා මේ දේවල් මතක තියාගන්න. මෙතනදී අපිට හැකියාව තියෙනවා view profile save apply කියලා ඔප්ෂන්ස් තුනක් තියෙනවා. මුලින්ම save කරලා ඉන්න information. ඉතින් ඔබට හැකියාව තියෙනවා apply කියන බටන් එක ක්ලික් කරලා ඔබේ අයදුම්පත යොමු කරන්න. ඉතින් මේක තමයි අවසාන පියවර. මේ ජොබ් එක සම්බන්ධව වැඩි විස්තර දැනගන්න කැමති අයට මම තවත් වීඩියෝ එකක් කරන්නම්. ඒ වගේම ඔවුන් ලංකාවට පැමිණෙන ඇසෙස්මන්ට් ඩේ එකට ඉදිරියේදී එදිනේ සඳහන් කරලා නැහැ. නමුත් ළඟදීම පැමිණේවි. ඒත් එක මතක් කරන්න කැමතියි මේ ජොබ් එක ගැන වැඩි විස්තර දැනගන්න කැමති අයට මම තවත් වීඩියෝ එකක් කරන්නම්. මේ සැලරි කොහොමද? මේ වගේ බෙනිෆිට්ස් මොනවද? ඉන්ටර්වියු process එක මේ හැම දෙයකම විස්තර ඇතුළත් කරලා ඒත් එක මතක් කරන්න කැමතියි දැනට ඔබට අයිඩියා එකක් ගන්න අවශ්‍ය නම් මේ එතිහාද් ගුවන් සේවයත් කටාර් එමිරේට්ස් වගේම තමයි එකම සැලරි රේන්ජ් එක යන්නේ වෙනසක් නැහැ. එකම වගේ බෙනිෆිට්ස් තමයි තියෙන්නේ. apartments හම්බ වෙනවා ඒ වගේම facilities හම්බ වෙනවා. ඉතින් මේ වගේ එකම salary range එකේ තමයි යන්නේ නිසා දැනට මේ දේ මතක තියාගන්න. in detail මම හැම විස්තරයක්ම කතා කරන්නම් තවත් වීඩියෝ එකකින්. එහෙනම් වීඩියෝ එක මෙතනින් අවසන් කරන්නම්. තවත් මේ වගේම වීඩියෝ එකකින් නැවත මුණ ගැසෙමු.